මේ බලන්න ස්විස් චීස් පැලවල ලස්සන. මේ වගේ පොට් එකක් හදමු. මේ විදිහට ලණු පෝල් එකක් හයි කරපු පොට් එකක් ගන්න. පතුලට පොල් එලි ටිකක් දාලා මාධ්‍ය පුරව ගන්න. හොඳින් වැඩුණු පැලයක් මුල් හිටින්න ගලව ගන්න. ඒක පොට් එකේ හිටව ගන්න. මුල් කැඩෙන්නේ නැති වෙන්න පරිස්සමින් හිටව ගන්න. පැලේ පෝල් එකට තියලා පොල් කෙන්දකින් බැඳ ගන්න. ගැළපෙන විදිහට තවත් පැලයක් එකතු කරගන්න. ස්විස් චීස් ඉන්ඩෝ තියන්න පුළුවන් වැලක් විදියට හැදෙන පැල වර්ගයක්. පොට් එක වටේටම තව පැල එකතු කරගෙන ලස්සනට පේන විදියට සම්පූර්ණ කරගන්න. හැමදාම මේ වර්ගයට වතුර දාලා බලා ගන්න. හැම පැලයක්ම පොල් කෙඳි වලින් බැඳ ගන්න. පොට් එක සම්පූර්ණ වෙන්න පැල එකතු කරගත්තට පස්සේ අඩු තැන් වලට වටේට මාධ්‍ය පුරව ගන්න. මම දැන් පැල හදාගන්න හැටි පෙන්වන්නම්. පැල හදාගන්න හරිම ලේසියි. මේ විදිහේ වැල් කෑල්ලකින් පැල ගොඩක් හදාගන්න පුළුවන්. මුල් හිටින විදිහට කට් කරගෙන හිටව ගන්න. මම මේ මාධ්‍ය හදාගත්තේ කොම්පස්, කොහොඹත්, ගඟේ වැලි සමව මිශ්‍ර කරලා. මේ වර්ගයට වතුර හැමදාම වගේ දාන්න ඕනේ. මොකද මේ වර්ගය තෙතමනයට කැමතියි. මේ පැල ඉක්මනින් වර්ධනය වෙනවා. මේ වර්ගයේම පත්‍ර විශාලව හැදෙන වැලක් කැලෑවල තියෙනවා. ඔයාලා දැකලා ඇති. ඒකත් පොට් ලස්සනට හදලා විකුණ ගන්න පුළුවන්.